guys, today we are going to give you a special lesson. Right, shall we go to lesson? Hi, අපි කලින් ඔබට කියා දීම් කළා පැහැදිලි කිරීම කළා බාර් ග්‍රාෆ් එක කියන්නේ මොකක්ද ඒ කියන වචන ටික මොනවද එහෙම කියලා පැහැදිලි කිරීම කළා කලින් වීඩියෝ එකේදී මේක දෙවෙනි ලෙසන් එක දෙවෙනි වීඩියෝ ලෙසන් එක විදිහට තමයි ගන්න. ඒ නිසා ඔබට කලින් ලෙසන් එක මගහැරුණා නම් ඒක බලලා මේ කොටස එක සම්බන්ධ වෙන්න කියලා මතක් කිරීමක් කරනවා. right. එහෙමනම් අපි මේ පාඩමට යමු වැඩි වෙලාවක් ගන්නේ නැතුව. right. දීලා තියෙන ප්‍රශ්නේ හොඳට තේරුම් ගන්න ඕන මුලින්ම අපි කළ යුතු එකම දේ ඒක ඒ තමයි the following bar graph shows the games students like to play of your school. Due to it, give a short description. දීලා තියෙන bar graph එකෙන් පෙන්නන්නේ මොකක්ද කියලා තේරුම් ගත්තා. මොකක්ද දීලා තියෙන්නේ? The following bar graph shows the games තමයි පෙන්වන්නේ. Students like to play. ළමයි සෙල්ලම් කරන්න කැමති of your school කියන්නේ ඔයාගේ ඉස්කෝලේ. Due to it කියන්නේ එයට අනුව give a short description කියන්නේ කෙටි විස්තරයක් දෙන්නලු. අපිට මේකදී විභාගෙදී වචන 100ත් 150ත් අතර ප්‍රමාණයක් ඉල්ලනවා. සාමාන්‍යයෙන් වචන 100ත් 150ත් ප්‍රමාණයක් කියන්නේ විභාග පේපර් එකේ එක පැත්තක් සම්පූර්ණම ලිව්වා නම් හොඳටම ඇති. පැත්තක් එකමාරක් වගේ ලිව්වා නම් එක පැත්තක් ලිව්වත් ඇති. නිවැරදි ව්‍යාකරණ පාවිච්චි කරලා අදාළ කන්ටෙන්ට් එක තියෙනවා නම් හරි. අපි බලමු කොහොමද ලකුණු 10ම ගන්න විදිහට මේ ප්‍රශ්නෙට උත්තරේ ලියන්නේ කියලා. right. මුලින්ම ප්‍රශ්නයම අනිත් පැත්තට හරවලා අපි උත්තරේ විදිහට ගන්නවා මෙන්න මේ විදිහට. following වෙනුවට අපි අලුත් වචනයක් පාවිච්චි කරගන්නවා. මෙන්න මේ your school වෙනුවට අපි වචන වෙනස් කරගන්නවා. මේ ප්‍රශ්නේම අනිත් පැත්ත හරවනවා. මෙන්න මේ due to it කියන මෙන්න මේ කොටස නැතුව. හොඳට බලාගෙන ඉන්න. right. මම ඔබට කියපු විදිහටම ප්‍රශ්න චූටි වෙනසක් කළා. මෙන්න මේ following වෙනුවට අපි පාවිච්චි කරලා තියෙනවා given කියන වචනේ. මේ your school වෙනුවට අපි පාවිච්චි කළා our school කියන එක. අපිට බලන්න විභාගෙදී කොච්චර ලේසිද කියලා. දීලා තියෙන ප්‍රශ්නේ අපි අනිත් පැත්තට හරවගත්තා. the following වෙනස් කළා given කියලා දෙන ලද කියලා. your school කියන එක our school කරගත්තා. කැමති නම් ඔබට මෙතනට ඔබේ පාසලේ නම ලියන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. right. the given bar graph shows the games students like to play of your school. ප්‍රශ්නේ මුල් කොටස complete. දැන් අපි කියනවා ඒකට අනුව මෙන්න මේ රේඛාවෙන් මොකක්ද කියන්නේ මේ රේඛාවෙන් මොකක්ද කියන්නේ කියලා අපි පැහැදිලි කිරීම කරනවා. එයට අනුව කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ due to it. එයට අනුව due to it. right. අපි ඒකත් ලියලා පැහැදිලි කරගමු. පළවෙනි පැහැදිලි කිරීම මෙතනින් අවසන් වෙද්දී අපි ඊළඟට වචනයක් ඇඩ් කළා due to it කියලා. ඒකේ අර්ථය තමයි එයට අනුව. බලන්න ප්‍රශ්නෙට ප්‍රවේශය ගන්න විදිහ අපි ලස්සනට දෙවෙනි පැරාග්‍රාෆ් එකට ආරම්භයක් තමයි මේ ගන්නෙ. right. the vertical axis කියන්නේ මෙන්න මේ රේඛාව සිරස් රේඛාව the vertical axis ඔබට ඒ වචන පැහැදිලි කළා. ඔබට එන වචන ගැන හොඳ පැහැදිලි කිරීමක් කලින් වීඩියෝ එකේදී කළා. right. the vertical axis කියන්නේ සිරස් රේඛාව. shows කියන්නේ පෙන්වනවා එසකුරක් තියෙන්න ඕන. කතරු කෙනෙක් විදියට පාවිච්චි වෙන්නේ ඒ නිසා shows the number of students කියන්නේ සිසුන් ප්‍රමාණය පෙන්වනවා. and සහ the games ක්‍රීඩා the games are shown ඒකත් කර්මකාරකයි are shown on the horizontal axis. ක්‍රීඩා ටික පෙන්වනවා මොන රේඛාව මතද? තිරස් රේඛාව මත. මෙච්චරයි තේරුම් ගන්න ඕනේ. සිසුන් ප්‍රමාණය පෙන්වුවා සිරස් රේඛාවෙන් මේ ස්තම්භවල උසට අනුව ඉන්න සිසුන් ප්‍රමාණය 10 20 30 කියලා the number of students ටික එහෙම පෙන්නද්දී අදාළ games ටික පෙන්වනවා මෙන්න මේ කියන තිරස් රේඛාවෙන්. මේ රේඛාව මත තියෙන හින්දා තමයි on the horizontal axis කියලා දීලා තියෙන්නේ. right. අපි දැන් ඒ කොටසත් කරලා ඉවරයි. දැන් අපිට කියන්න තියෙන්නේ මේ games ටික මොනවද කියලා. අපි වාක්‍ය පටන් ගත්තේ games වල කතාවකින් හින්දා අපි ඒකට මැට් කරනවා games වන්නේ මේවාය කියලා. right. ටිකත් ලියලා ඉවරයි. the games are ක්‍රීඩා වන්නේ cricket, volleyball, football and basketball කියලා නතර කළා. right. පළවෙනි පැරාග්‍රාෆ් එකට අදාළ සියලුම කොටස් සම්පූර්ණ කරලා ඉවරයි. දැන් අපි දෙවෙනි පැරාග්‍රාෆ් එකට යනවා. right. දැන් අපිට කියන්න තියෙන අපිට වචන දීලා තියෙනවා විභාගෙදී මේ ඔක්කොම වචන ටික දෙන්නේ නැති වුණත් කීපයක් දෙනවා. අපි මේ වචන පාවිච්චි කරන්න ඕන. right.
වැඩිම සිසු ප්‍රමාණයක් කැමති ගේම් එක තමයි ක්‍රිකට්. අඩුම සිසුන් ප්‍රමාණයක් කැමති ගේම් එක තමයි බාස්කට්බෝල්. අපි මේ දෙන්නගෙන් ප්‍රශ්නෙට ප්‍රවේශය ගන්නවා දෙවනි පැරාග්‍රාෆ් එකෙන්. right. Cricket is the highest number of students like game. game කියලා තිතක් තියන්නේ. අපි ඒකටම join කරනවා and කියලා දාලා and අපි සිසුන් ප්‍රමාණය කියනවා සිසුන් 40ක් ඒකට කැමති and right. පළවෙනි වාක්‍ය හොඳට තේරුම් අරගත්තා. ක්‍රිකට් තමයි වැඩිම සිසුන් ප්‍රමාණයක් කැමති ගේම් එක. ඒ විතරක් නෙමෙයි සිසුන් 40ක් ඒකට කැමති කියලා ඒක පැහැදිලි කරලා දෙනවා. දැන් අපි පළවෙනි වාක්‍ය මෙහෙම ලිව්වනම් අපිට දෙවෙනි වාක්‍ය මේ අඩුම එක ලියන එක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. වෙනස් කළ යුත්තේ මෙන්න මේ the highest කියන කෙනා the lowest කියලා දාන එක විතරයි. අපි ඒකත් ලියලෙමු. right. බලන්න ඒක චුටි වෙනසක් කළා. The lowest number of students like game is basketball. The lowest number of students කියන්නේ අඩුම ප්‍රමාණයකින් යුක්ත සිසුන් ප්‍රමාණය කැමති ගේම් එක තමයි basketball. අපි ඉගෙනගෙන තියෙනවා which කියන පදයේ relative pronouns එක අපි ඉගෙන ගන්නවා. එය නිරූපණය කරනවා which is shown in පෙන්වනවා as 10 students සිසුන් 10 දෙනෙක්. සිසුන් 10 දෙනෙක්. right. තව දෙන්නෙක් ඉතුරු වෙලා තියෙනවා. විභාගදී අපි මේ ඔක්කොම පැහැදිලි කරන්න යන්නේ නැහැ. අපිට වෙලාව තියෙනවා නම් ඔක්කොම පැහැදිලි කළොත් වඩා හොඳයි. හැබැයි පැහැදිලි කරනවා කියලා එක්සැමිනර්ට පේන්න ඕන. පැහැදිලි කරනවා මේගොල්ලෝ දැන් අපි දන්නවා කියලා පෙන්වන්න ඕන විභාගෙදී. right. අපි එහෙනම් මෙන්න මෙහෙම මේ දෙන්න when කියන ආධාරක පදෙන් උත්තරේ ලියනවා. හොඳට ප්‍රශ්නය තේරුම් අරගෙන හොඳට උත්තරේ ලියන විදිය බලාගෙන ඉන්න. මෙන්න මෙහෙම මට කියන්න අවශ්‍යයි. සිසුන් 20 දෙනෙක් වොලිබෝල් වලට කැමති වෙනකොට ෆුට්බෝල් වලට සිසුන් 30ක් කැමති කියලා අපිට කියන්න ඕන. ආයෙම කිව්වා සිසුන් 20 දෙනෙක් වොලිබෝල් වලට කැමති වෙන විට ෆුට්බෝල් වලට සිසුන් 30 දෙනෙකු කැමති විට කියද්දී අපි පාවිච්චි කරන්නේ when කියන ආධාරක පදේ when අපි දන්නවා කන්ජන්ක්ෂන් වල නීතියක් තියෙනවා. when කියන පදේ මුලට ආවොතින් ඒක කන්ජන්ක්ෂන් එකක් නේද දෙවෙනි වාක්‍ය සම්බන්ධ වෙද්දී එතනට කමාවක් දාන්න ඕන. මෙයා මැදට දාලා ලිව්වනම් එතන කමාවක් ඉන්නේ නැහැ. right. වාක්‍ය නැවත ප්‍රවේශය තේරුම් ගත්තා. when 20 students like to play සිසුන් 20ක් වොලිබෝල් ප්ලේ කරන්න කැමති වෙද්දී සිසුන් 30ක් කැමති ෆුට්බෝල් ප්ලේ කරන්න. එතකොට කියනවා 30 of students like game නැත්නම් like to play game is football කියලා නතර කරනවා. football බලන්න හරි සරලවම අපි වාක්‍යයට ප්‍රවේශය ගත්තා. සිසුන් මෙන්න මෙච්චර ප්‍රමාණයක් මේකට කැමති වෙනකොට මෙච්චර ප්‍රමාණයක් මෙන්න මේ ගේම් එකට කැමති. අපිට දැන් කියන්න දෙයක් නැහැ මේ පැරාග්‍රාෆ් එක හා සම්බන්ධ. සමස්ත වැඩිම ප්‍රමාණය කිව්වා, අඩුම ප්‍රමාණය කිව්වා. ඊළඟට අපි මේ දෙන්නකටත් පැහැදිලි කිරීමක් කළා. දැන් අපි සංසන්දනය කිරීම වලට යන්නේ. ඒ කියන්නේ ඊළඟ පැරාග්‍රාෆ් එකට. okay, shall we go to there? දැන් අපි තුන්වෙනි පැරාග්‍රාෆ් එකට යන්න හදන්නේ. මේකෙදි තමයි අපි වැඩිපුර ලකුණු ගන්න පුළුවන් ට්‍රික්ස් පාවිච්චි කරන්න ඕනේ. ඒ නිසා අපි හොඳට අහගෙන ඉන්න ඕන. හොඳට තේරුම් ගන්න. ඔබට මොනවා හරි මගහැරන කොටසක් තියෙනවා නම් ඔබට පුළුවන් අපිට කමෙන්ට්ස් කරලා අහන්න. අපේ WhatsApp නම්බර් එක ඔබට සඳහන් කරලා තියෙනවා YouTube video lessons මාලාවත් එක්කම. ඒ විතරක් නෙවෙයි description එකෙත් අපි ඉගෙන දානවා. කලින් පාඩම් ගැන විස්තරත් දාලා තියෙනවා කියලා මම ඔබට ඒක ගැන පැහැදිලි කිරීම කරලා තියෙන්නේ. right. එහෙමනම් අපි යනවා තුන්වෙනි පැරාග්‍රාෆ් එකට. අපි දැන් පළවෙනි එකෙන් මේ බාග්‍රාෆ් එක මොකක්ද කිව්වා. දෙවෙනි එකෙන් ඒකේ තියෙන දේවල් ටික හා සම්බන්ධ පොඩි විස්තරයක් කළා. දැන් අපි අර higher than lower than වගේ වචන පාවිච්චි කරලා වාක්‍ය ලියන විදිය තමයි පැහැදිලි කරන්න හදන්නේ. right. අපි යමු බලමු. මෙතනදී මෙන්න මේ දෙන්න හා සම්බන්ධ මුල් සම්බන්ධ කිරීමක් පැහැදිලි කිරීමක් ඉස්සෙල්ලාම කරනවා. අපිට ලස්සන වචනයක් පාවිච්චි කරන්න පුළුවන් මෙහිදී මෙන්න මේ වචන දෙක. ඉතින් අපිට ගොඩක් වැදගත් වෙනවා. the between කියන නිපාතය සහ මෙන්න මේ than කියන පද භාවිතය. අපි දන්නවා than කියන පද පාවිච්චි වෙන්නේ විශේෂයෙන්ම නාම විශේෂණ පාඩමේදී. අපි පාඩම් ඉදිරියේදී ඔබට ලබා දෙනවා. දැනට ඔබ මතකයේ තබා ගත යුතුයි නාම විශේෂණය කියන්නේ නාම පදයක් විශේෂණය කරන පද.
දෙන්නෙක් අතර සංසන්දනයක් කරනකොට මේ නාම විශේෂණවල දැන් කියන පදේ ආදේශ වෙනවා කියලා පොඩි මතකයක තියාගන්න. ඒක මෙතනදී තවත් ඔබට තහවුරු වේවි. right. දැන් මම කියන්න හදන්නේ මෙන්න මේ දෙදෙනා අතර සිසුන් ප්‍රමාණයේ පරතරය. මෙතන 10 දෙනයි, මෙතන ඉන්නවා 40 දෙනෙක් ක්‍රිකට් වලට කැමති, බාස්කට් බෝල් වලට කැමති 10 දෙනයි. මේ දෙන්න අතර තියෙන පරතරය කියන්නේ මේ වැඩිපුර කැමති එක්කෙනාගෙන් අඩුවෙන් කැමති කෙනා අඩු කරනවා. එතකොට 40න් 10 දෙනෙක් අඩු වුණාම 30 දෙනයි 30යි. අපිට දැන් කියන්න ඕන සිසුන් 30කගේ වෙනසක් දැක ගන්න පුළුවන් වැඩිම සිසුන් ප්‍රමාණය කැමති ගේම් එක සහ අඩුම සිසුන් ප්‍රමාණය කැමති ගේම් එක අතර කියලා. right. මෙන්න මෙහෙමයි අපි උත්තරේ ගන්නෙ. මුලින්ම අපි කියන්න ඕන වෙනසක් තිබෙනවා. අපි ඉංග්‍රීසි වල ඉගෙනගෙන තිබෙනවා වෙනසක් මොනවා හරි දෙයක් තිබෙනවා සිටිනවා කියලා කියන්න there is there are කියන ආධාරක පද පාවිච්චි කරනවා. මෙතන එක වෙනසක් හින්දා එකක් නිසා අපි there is කියලා වාක්‍ය පටන් ගන්නවා. තුන්වෙනි පැරග්‍රාෆ් එක විදිහට අලුතෙන් there is දෙන්නෙක් අතර නිසා අපි නිපාතයක් ඉංග්‍රීසි වල පාවිච්චි කරනවා between කියලා. there is a difference between වැඩිම ස්තම්භය සහ අඩුම ස්තම්භය කියලා කියන්නත් පුළුවන් ඕනනම් නැත්නම් සිසුන් වැඩියෙන්ම කැමති ගේම් එක සහ සිසුන් අඩුවෙන්ම කැමති ගේම් එක කියලා අපිට කියන්නත් පුළුවන්. right. අපි දානවා between the නම් කියන වචන මෙහා සම්බන්ධ පැහැදිලි කිරීම කලින් කළා. ඒ නිසා මම ගැන පැහැදිලි කිරීම කරන්නේ නැහැ. දැනට මතක තියාගත්තා ස්තම්භය කියන එක. highest column and the lowest column. අපි වාක්‍ය මොකක්ද කිව්වේ කියලා තේරුම් ගමු. වැඩිම සිසුන් ප්‍රමාණය සහ අඩුම සිසුන් ප්‍රමාණය අතර වෙනසක් අපිට දැක ගන්න පුළුවන්. there is a difference between the highest column and the lowest column කියලා කිව්වා. අපි දැන් මේ වෙනස කියනවා මෙන්න මෙහෙම. නිරූපණය කරනවා. it is shown as 30 students. එය පෙන්වන්නේ සිසුන් 30ක් විදිහට, සිසුන් 30ක් ලෙසට. අපිට අවශ්‍ය නම් මෙන්න මේ 30 කෙනෙක් කියලා මෙන්න මෙතෙන්ට දාලා කියන්නත් පුළුවන්. there is a 30 students difference කියලා අපිට කියන්නත් පුළුවන් වුණා. 30 student difference between the highest column and the lowest column. මේ කිව්වේ වෙනසක් තියෙනවා වැඩිම ස්තම්භය සහ අඩුම ස්තම්භය අතර. it is shown as 30 students. එය පෙන්වනවා සිසුන් කීයක් විදිහටද? 30 දෙනෙකු විදිහට. right. ඒකටම අපි කියනවා ඒ අනුව පැහැදිලි වෙනවා ක්‍රිකට් ප්ලේ කරන සිසුන් ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා කාට වඩාද? බාස්කට් බෝල් ප්ලේ කරන සිසුන් ප්‍රමාණයට වඩා. ඔන්න අපි දැන් higher than කියන එක පාවිච්චි කරන්න හදන්නේ. හොඳට තේරුම් ගන්න. වඩා වැඩි කියලා කියනකොට higher than කියන පදේ පාවිච්චි කරනවා. වඩා අඩුයි කියලා කියනකොට lower than කියන කෙනා පාවිච්චි කරනවා. right. මෙන්න මෙහෙම උත්තරේ එනවා. according to this මෙයට අනුව the students සිසුන් ප්‍රමාණය the students who අපි මොනවා හරි පුද්ගලයෙක් විස්තර කරන්න තව පොඩක් වාක්‍ය දික් කරද්දි මෙන්න මේ කියන relative pronoun එක පාවිච්චි කරනවා. according to this මෙතෙන්ට කමාවක් the students who දැන් කියනවා like to play cricket වැඩි වෙලා තියෙනවා has been චුට්ටක් වෙනස් ව්‍යාකරණයක් පාඩම් කරලා තියාගන්න ගොඩක් වැදගත් වෙයි. has been වැඩි වෙලා තියෙනවා. නැත්නම් is high කියලා කියන්න පුළුවන්. is high මම ඔබට මේක චුට්ටක් අපහැදිලි නම් අපි is high කියන එක දාමු. like to play cricket is
is higher than වඩා වැඩි higher than සරලවම මේ එක වචනකින් කිව්වා basketball කියලා basketball කියලා නතර කළා right ඔන්න දෙන්නෙක් අතර කියන ඒ දෙන්න අතර තියෙන පරතරේ ඒ වෙනස කිව්වා right දැන් අපි මෙන්න මේ දෙවණියට වැඩි එක්කෙනා ගැන කතා කරමු ෆුට්බෝල් ගැන ඒකට අපිට වචනයක් මෙතන දීලා නැහැ අපි වැඩිපුරම කියලා කියනකොට දාන පදේ තමයි the highest කියන එක ඊට වඩා ටිකක් වැඩි කියලා කියනකොට දාන්න පුළුවන් අපිට more popular කියන එක එහෙම නැත්නම් most popular කියන එක දාන්නත් පුළුවන් මෙතෙන්දී අපිට දාන්න පුළුවන් මේක වැඩිමද highest නේ ඒ නිසා අපිට මේ දෙන්න අතර වෙනම වාක්‍යයක් විදිහට වෙනම join කරලා කියන්නත් පුළුවන් right ඒ අපි ඒ ඔක්කොම වඩා වැදගත් විදිහට මෙන්න මේ වෙනස් ක්‍රමයක එකක් කියමු වොලිබෝල් ක්‍රීඩා කරන සිසුන් ප්‍රමාණය අඩු වෙලා තියෙනවා ෆුට්බෝල් ප්ලේ කරන සිසුන් ප්‍රමාණයට වඩා අපිට මොනවා හරි පැහැදිලි කිරීමක් තමයි මේකදී බලාපොරොත්තු වෙන්නේ මෙන්න ඉස්සෙල්ලා විදිහටම වාක්‍ය කරකවනවා ලස්සනට මෙන්න මේ ක්‍රමයට හොඳට තේරුම් ගන්න වොලිබෝල් ක්‍රීඩා කරන සිසුන් ප්‍රමාණය දැන් ඔබට මම කියා දුන්නා මොනවා හරි දෙයක් කරන සිසුන් ප්‍රමාණය කියලා කියනකොට the students who අපි ඒකම මෙතෙන්ට ඇඩ් කරලා බලමු right මම ලියන්නම් the students